අපි ලස්සන ගහක් හදන්න යන්නේ පාට පාට අත් එකතු කරගෙන ඒකෙත් එක්ක ලස්සන කතාවක් තියෙනවා. එකයි දෙකයි තුනයි. ඉතින් කට්ටිය ටීම් එක ඒ කියන්නේ ඕක නෙමෙයි. හරි ඉතින් ඔයාලා බලනවනේ දැන් අත් කපලා කපලා මොකද කරන්නේ? අපි කරන්න යන්නේ ලස්සන ගහක් හදන්න යන්නේ. මේ තියෙන්නේ. ඉතින් අපි අපේ ආශය තමයි මේ ගහ හැදුවේ. අපි මේ ගහේ අත්වල අතුවල අත් එකතු කරලා හදන්න යන්නේ. ඉතින් මේකේ පාඩම අපි කියලා දෙන්න යනවා. ඉතින් පාට පාට කොළ වලින් තමයි අපි අත් කපලා තියෙන්නේ. ඉතින් අපිත් ඒ වගේ නේද? අපේ පුංචි ළමයි ඒ වගේ, මේ ලොකු අයත් ඒ වගේ එක එක ගතිගුණ තියෙන කට්ටියනේ එකතු වෙලා ඉන්නේ. ඉතින් ඒක අපි පෙන්වන්න තමයි යන්නේ. එකමුතු අපි ඉන්න ඕන සහ අපි වෙනස්කම් අඳුන ගන්න ඕන, වෙනස්කම් වලට ගරු කරන්න ඕන. මේ පාඩම තමයි අපි කියලා දෙන්න යන්නේ. ඉතින් අපි බලමු කොහොමද මේක ළමයි ඉගෙන ගන්නේ සහ මේක ළමයි ක්‍රියාකාරකම් කරන්නේ කොහොමද කියලා අපි බලමු. මෙන්න බලන්න අපේ ගහ.